අයිබෝ ඔයා මේකතු වෙලින්න ගයන්ගටෙක් YouTube channel එකේ ගෙන තවත් අලුත් මලුත් වීඩියෝ එකක් එක්ක අද මම කතා කරන්න යන්නේ ගොඩක් කට්ටියන්ට මේ දවස්වල මුදල් කියන්නේ අපි හම්බ කරාට වැඩිය වියදමක් අපිට මේ දවස්වල දරන්න වෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් නම් part time විදිහට මොකක් හරි freelancing website එකක job එකක් කරන්න ඒක ගොඩක් සපෝට් එකක් වෙයි. කියන්නේ ඔයගොල්ලෝගේ මොකක් හරි පොඩි වැඩක් හරි අපිට කරගන්න පුළුවන් ඒ ගානේ. ඉතින් මම අද කතා කරන්නේ කොහොමද අපි ඒ වැඩේ කරගන්නේ. කියන්නේ අපි අපේ channel එකේ කතා කරන්නේ AI සම්බන්ධ වීඩියෝස් විතරයි. හැබැයි මම දැන් අද AI වලිනුත් ඔයගොල්ලන්ට මුදල් කොහොමද හොයාගන්නේ කියලා වීඩියෝ එකක් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට AI use කරලත් මුදල් ගන්න පුළුවන් කියලා ඔයගොල්ලෝ දැනගෙන හිටියා නැත්නම් ඔයගොල්ලන්ට මේ වීඩියෝ බලලා කොහොම හරි ඒ වැඩේ කොහොම හරි කරගන්න පුළුවන්. ඉතින් මම අද කතා කරන්නේ ඒ සම්බන්ධ වීඩියෝ එකක්. ඔයගොල්ලන්ට මගේ channel එකෙන් දිගටම AI සම්බන්ධ වීඩියෝස් ඊට පස්සේ e-money content ඊට පස්සේ වගේ වීඩියෝස් තමයි බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඔයාට මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක all කරන් යම් මේ වගේ වීඩියෝ වල notification එකෙන් ගෙන ගන්න. එහෙනම් අද අපි යම් වීඩියෝ එකට. ඔයගොල්ලන්ට මම අද ගෙනාව site එක තමයි Fiverr කියන site freelancing site එක. ඉතින් ඔයගොල්ලන්ට මේකෙන් කොහොමද මුදල් හොයාගන්න කියලා මම කියලා දෙන්න. ඔයගොල්ලෝ ඉස්සෙල්ලම කරන්න තියෙන්නේ Fiverr කියලා ඔයගොල්ලෝ search කරන්න ඔයගොල්ලෝගේ මොකක් හරි ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් and browser එකකින් mobile phone එකකින් ඔන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඒක search කරාම මෙන්න මේ වගේ site එක තමයි ඔයගොල්ලෝ log වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ interface එක ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මොනවද තියෙන්නේ කියලා. මේකට ළඟදීම ඒගොල්ලෝ ඇඩ් කරලා තියෙනවා තවත් අපි කියුවා business site එකක් කියලා AI services කියලා site එකක් මේගොල්ලෝ කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේකෙන් පුළුවන් build කරන්න AI app එකක්. ඊට පස්සේ AI chatbot කෙනෙක්, AI website එකක්, ඊට පස්සේ AI content editing, ඊට පස්සේ AI art ඊට පස්සේ creative services, data science and ML. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ද මම මෙතන අද කතා කරන්නේ AI arts කියන topic එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන AI කියන services tab එකට ගියාම AI arts කියන තැන click කරාම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම කතා කරොත් AI arts ගැන ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් දැන් අපි කියමු දැන් මෙන්න මේ වගේ දැන් අපිට දැන් අපි ගත්තොත් මෙහෙම අපි බලමු logo design. දැන් අපි logo design මේ වෙනකොට 2,50,000කට වැඩිය services තියෙනවා. මේ logo design කියන topic එක ගත්තොත් Fiverr වල. හැබැයි AI arts කියන topic එක ගත්තොත් දැනට මේකේ services තියෙන්නේ 14,000. යන්න ඔයගොල්ලන්ට මෙතන ඉක්මනට කියන්නේ ඔයගොල්ලන්ට මේක ඉක්මනට වැඩේ පටන් ගත්තොත් ඔයගොල්ලන්ට මේකෙන් අනිවාර්යෙන් ඉන්කම් එකක් ගන්න පුළුවන්. මොකද මේකේ සර්විසස් ගන්න අඩුයි. දැන් අපි ගත්තොත් මේකේ දැන් සර්විසස් ගන්න 2,50,000කට වැඩිනේ. 2,50,000කට වඩා වැඩි. ඉතින් මේකේ ඔයගොල්ලන්ට තියෙන 14,000කට වගේ පොඩි ගාණක්. ඒ කියන්නේ සර්විසස් ගාණ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ image generate කරන්න. ඒ කියන්නේ මේ දැන් AI arts කියලා ගත්තොත් මේක දැන් ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ මෙහෙම. දැන් අපි අපේ ගාවට එනවා කස්ටමර් කෙනෙක්. ඉතින් කස්ටමර් කෙනෙකුට ඕන මෙන්න පින්තූරයක් එයා දෙනවා. මෙන්න මේ පින්තූරේ මට මෙන්න මේ විදියට හදලා ඕන කියලා ඒගොල්ලෝ කිව්වොත් අපිට කරන්න තියෙන්නේ දැන් අපිට පුළුවන් මේකේ Midjourney use කරන්න පුළුවන්. ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය දාන්න. ඊට පස්සේ DALL-E කියන වෙබ්සයිට් එක අපිට use කරන්න පුළුවන්. දැන් Midjourney වලිනුත් එතකොට අපිට image එක generate කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ ඒගොල්ලෝ දාලා තියෙන gig ටික. මම මෙතන පළවෙනියෙන් මේ තියෙන gig එක click කරොත් ඒගොල්ලෝ කරලා තියෙන්නේ
e-book cover. ඊට පස්සේ ඒ කියන්නේ ඒගොල්ලෝ AI වලින් e-book වල cover හදන එක තමයි මේගොල්ලෝගේ වැඩේ. ඒ කියන්නේ art work ඒගොල්ලෝ හදන book වලට covers. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ වෙබ්සයිට් දැන් ගොඩක් නිර්මාණය වෙලා තියෙනවා මේ වගේ දේවල්. ඉතින් අපි ගත්තොත් මෙයාගේ බේසික් ප්ලෑන් එක විදියට e-book cover එකක් හදන්න එයා ගන්න US ඩොලර් 200ක්. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒකට මෙයාගේ බේසික් පැකේජ් එක ඩොලර් 200. ඊට පස්සේ ස්ටෑන්ඩ් එක ඩොලර් 260. ඊට පස්සේ ඒ paper and e-book cover. ඊට පස්සේ premium package එකේ paper back. ඊට පස්සේ hard cover. පස්සේ e-book cover US ඩොලර් 320. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ ලොකු අගයකට යන්න. දැන් අපි ගත්තොත් අපි අඩුම මේකෙන් US ඩොලර් 200 කියලා ගමු. අපි බලමු කොච්චර කොට අපි ලංකාවේ ගානින් බැලුවොත් ඔයගොල්ලන්ට පෙන්නන්න අද රේට් එකත් එක්ක කොහොමද කියලා. අද රේට් එක වෙන්නේ 320.26. අපි බලමු අපිට දැන් US ඩොලර් 200ක් කියන්නේ එතකොට අපිට ගාන තමයි ලංකාවේ ගානින් 64,051. ඒ කියන්නේ ලොකු ගානක්. ඔයගොල්ලෝ ලොකු දෙයක් කරගන්න බැලුවම මෙන්න මේ වගේ පොඩි දෙයක් ඔයගොල්ලොන්ට නිර්මාණය කරන්න. දැන් ඒ කියන්නේ දැන් ඕනෙක් කෙනෙකුට මේ වගේ දේවල් අපිට කරන්න පුළුවන්. අනිවාර්යෙන් හැබැයි මේක දැනගෙන වැඩේ කරන්න ඕන. නැත්තම් ඔහේ එපා ඕනවට එපාවට වැඩේ ගල් හරියන්නේ නැහැ. ඔයගොල්ලෝ මේක දැනගෙන වැඩේ අනිවාර්යෙන් කරන්න ඕන. මෙයාගේ රේට් එක ඩොලර් 100. බේසික් එක ස්ටෑන්ඩඩ් එක 200. ප්‍රීමියම් එක 300. ඉතින් ඔයගොල්ලොන්ට පුළුවන් මෙන්න මේ වගේ ටොපික් එකක්. ඒ කියන්නේ මේකේ වැඩිය කියන්නේ මේකේ සර්විසස් මේ 14,000යි තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ හැමෝම කරන එක තමයි ලෝගෝ ඩිසයින්. දැන් ලෝගෝ ඩිසයින් වලට ගියොත් 2,50,000කට වගේ තියෙන සර්විසස්. ඉතින් මේගොල්ලෝ ඕගොල්ලොන්ට පුළුවන් මේකේ සර්විසස් තියෙනවා 14,000. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් ලොකු දෙයක් කරගන්න. ඉතින් මම මේක ගෙනාවේ අන්න ඒ වගේ වීඩියෝ එකක් ගෙනාවේ. කොහොමද ඔයගොල්ලෝ මෙන්න මේ වගේ ටොපික් උත් තියෙන ඔයගොල්ලෝ පොඩ්ඩක් හොයලා බලන්න. ඔයගොල්ලන්ට පුළුවන් නම් අනිවාර්යෙන් මේකට බහින්න. මොකද බහිලා ගේමක් ගන්න පුළුවන් සයිට් එකක් තමයි Fiverr කියන්නේ. කියන්නේ මමත් මේකට ගිග් දාලා තියෙන ලෝගෝ ඩිසයින් පැත්තේ විතරයි. හැබැයි මම මේ පැත්තට බහැලා නැහැ. මම දැන් අද ඉඳන් මම මේ පැත්තේ සයිට් එකේ දැන් වැඩ කරන්න පටන් ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මාත් එක්ක දන්නේ නැති දෙයක් ඔයගොල්ලෝ කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඊපස්සේ මම මේ ගැන වීඩියෝ එකක් අනිවාර්යෙන් කරන්නම්. කොහොමද මේ e-book cover ඊට පස්සේ මේ වගේ image හදන්නේ ඒ වගේ දේවල් කරගන්න කොහොමද කියලා මම අනිවාර්යෙන් වීඩියෝ එකක් ගෙනවා. වැඩි දවසක් නෑ දවස් 2-3ක් මට දෙන්න. අනිවාර්යෙන් වීඩියෝ එකක් ගෙනත් දෙන්න. ඔයගොල්ලන්ට වෙබ්සයිට් දුත් හොයලා ඒ වීඩියෝ එකට මම දාලා මම කවර් කරන්නම් ඒ වෙබ්සයිට් ටිකත්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකෙනුත් account එකක් ඔයගොල්ලෝ හදාගන්න දන්නේ නැත්නම් ඒකත් comment section එකේ දාන්න. මම ඒක ගැනත් අනිවාර්යෙන් වීඩියෝ එකක් ගෙන්නම්. ඉතින් මේ වගේ ටොපික් එකත් ඔයගොල්ලන්ට තියේ කියලා ඔයගොල්ලන්ට පෙන්නන්න තමයි මම ගෙනාවේ මේ වීඩියෝ එක. දැන් බලන්න මේ සෙලර් දැනට ඉන්න top rate සෙලර් කෙනෙක්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙයා දැනට 129 order complete කරලා තියෙනවා. මෙයා ගත්තොත් 88ක් කම්ප්ලීට් කරලා තියෙනවා. මෙයා ගත්තොත් 55ක් ඒ වගේ තමයි මේකේ තියෙන්නේ. වැඩි මෙතන 137 තියෙනවා. ඒ වගේ ලොකු ඒ කියන්නේ ලොකුවටම මේගොල්ලෝ මේකෙන් ඩොලර් හොයලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ගැන අනිවාර්යයෙන්ම පොඩ්ඩක් රිසර්ච් එකක් කරලා මේක කොහොමද කරන්න කියලා හොයාගන්න. නැත්නම් මම මේ වීඩියෝ එක ගේන්න අනිවාර්යෙන් මේක ළඟදීම මේ වගේ e-book cover හදන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේක තමයි අද මම ගෙනා වීඩියෝ එක. ඉතින් ඔයාලට මේක මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යෙන් subscribe කරලා bell එක ගැන තෝල් කරන් යන්න. මේ වගේ අනිවාර්යෙන් වීඩියෝ and notification මාර්ගෙන් ගෙන්න ගන්න. මේක ගැන තවත් යාළුවෙකුට ෂෙයා කරන්න. මොකද ඒ යාළුවට මේක ලොකු වැදගත්කමක් වෙයි. මොකද මේ දවස්වල ආර්ථිකේ සුපිරියටම
අමාරු කාලයන් නිසා ඔගොලන්ට මේකෙන් වුණත් ලොකු ගානක් එයන් කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි මම අනිවා වීඩියෝ ගෙනාවේ ඔගොලන්ට මේ ටොපික් එක මම අද තමයි මේ ටොපික් එක. ඒ කියන්නේ මම වැඩි ෆයිබර් පැත්තට ආවේ නැහැ. මොකද මගේ ගිග් දැම්මට වැඩි ඕඩර් ආවේ නැහැ. මොකද ලෝගෝ ඩිසයින් පැත්තෙන් දැනටම සර්විසස් 2,50,000ක් වගේ තියෙනවා. ඉතින් ඒ වගේ තැනකින් අලුතෙන් පටන් ගන්න කෙනෙකුට ගොඩක් අමාරුයි. ආගේ වාසනාව අනුව තමයි වාසනාව තියෙනන් ඉතින් අනිවාර්යෙන් එතන එයාට අනිවාර්යෙන් ඕඩර් එකක් හරි හම්බෙන්න ඕන. දැන් මේකේ තියෙන්නේ 14,000ක් නිසා ඔයගොල්ලන්ට ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් මම එන ඉවර කරනවා. අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ ලයික් එකක් දාලා ෂෙයා කරලා දෙන්න සපෝට් එකක්. එහෙනම් මම මේක ගැන තව වීඩියෝ එකක් ගේන්නම් e-book කොහොමද AI වලින් නිර්මාණය කරගන්න කියලා. එහෙනම් මේ වීඩියෝ ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ගන්න තෝල් කරන් යම් මේ වගේ වීඩියෝ නොටිෆිකේෂන් මාර්ගෙන් ගෙන්න ගන්න. නම් අදට වීඩියෝ එක නවත්තනවා. ඔයගොල්ලෝ සුබ දවසක්.